හායි යාළුවනේ, දෙනුට එක් ලංකා ටෙක් චැනල් එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඊ-මනි සම්බන්ධ වීඩියෝ එකක්. මේකෙන් ඔයාලට සල්ලි හොයන්න තියෙන්නේ ගේම් ප්ලේ කරලා. ලේසිම ගේම් එකක් ප්ලේ කරලා තමයි මේකෙන් සල්ලි හොයන්න තියෙන්නේ. ඔයාලා විශ්වාස කරන්නේ නැති වෙයි මේකේ විඩ්‍රෝල් එනවද නැද්ද කියලා. ඒක හින්දා අපි ඉස්සෙල්ලාම බලමු විඩ්‍රෝල් එනවද නැද්ද කියලා. මං දාපු විඩ්‍රෝල් එක ඉස්සෙල්ලා බලමු. මං මේ විදිහට ඇප් එක ලොග් වෙනවා. මේ විදිහට මගේ තිබ්බ එකෙන් ලොග් වෙනවා මං ප්ලේ කරන එක. මෙන්න මේ විදිහට ලොග් වුණා. දැන් යනවා මං කොයින් කියන තැනට. ඊට පස්සේ විඩ්‍රෝල් රෙකෝඩ් වලට යනවා. මෙන්න මේ විදිහට තියෙනවා PayPal success withdrawal කියලා. කලින් එක මගේ පොඩ්ඩක් අවුල් ගිහින් මේක රිටර්න් වුණා ඒ සල්ලි ටික ආයේ. මං ආයි දැම්ම විඩ්‍රෝල් එක, ඒක නම් සක්සස් වුණා. මේකෙන් විඩ්‍රෝල් දෙනවා, ෂුවර් ෂොට් විඩ්‍රෝල් දෙනවා. මේ තියෙනවනේ මං ගත්ත විඩ්‍රෝල්. මං දැන් ඔයාලට පෙන්නන්න PayPal app එකට ගිහිල්ලා විඩ්‍රෝල් ආවද නැද්ද කියලා. මෙන්න මේ විදිහට මං විඩ්‍රෝල් එකට ආවා PayPal එකට. මෙන්න මං පෙන්නන්න ඩොලර් 0.12ක් ආපු එක මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මේ විදිහට තියෙනවා ඩොලර් 0.12ක් ආපු විඩ්‍රෝල් එක. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලා මං ලින්ක් එක දාලා තියනවා ඩිස්ක්‍රිප්ෂන් එක, ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ගිහින් මේ ඩවුන්ලෝඩ් කරගන්න ඇප් එක. ඩවුන්ලෝඩ් කරගත්තාන් පස්සේ මේ විදිහට ඇප් එක ඕපන් කරගන්න ඔයාලා. ඇප් එකේ නම තමයි බාබකියු සෝල්. ලින්ක් එකෙන්ම ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න වාසි වෙනවා ඔයාලට. ඩොලර් එකක් ෆ්‍රී හම්බ වෙනවා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඔයාලා පළවෙනියෙන් ලොග් වෙන හින්දා සයින් අප් වෙන්න ඕනි. ඊමේල් එක මේ Google account එකෙන් හරි Facebook account එකෙන් හරි ඔයාලා සයින් අප් වෙන්න. ඊට පස්සේ කන්ටිනියු දීලා ඔයාලා මේ එන්න account එක. ඔයාලා අරන් එනවා account එක. මේ විදිහට තමයි තියෙන්නේ. අපි ඉස්සෙල්ලාම බලමු සල්ලි වෙන ක්‍රමය. මෙන්න මේ විදිහට මෙතන තියෙනවා ටාස්ක් කියලා එකක්. මෙන්න මේ විදිහට මෙතන තියෙනවා ගේම් 10ක් මිනිත්තු 10කදී මේ ප්ලේ කරාම කොයින් තුන්සියක් හම්බ වෙනවා. ලෙවල් 10ක් කම්ප්ලීට් කරාම කොයින් තුන්සියක් හම්බ වෙනවා. වීඩියෝ 10ක් බැලුවම කොයින් හාරසියක් හම්බ වෙනවා. එක වීඩියෝ එකක් බැලුවම කොයින් දෙසීයක් හම්බ වෙනවා. මෙන්න මේ විදිහට තමයි කරන් තියෙන්නේ. මං දැන් බලමුකෝ ඔයාලා දැන් ටාස්ක් ගන්න දන්නවනේ. මේ විදිහට ටාස්ක් ටික ගන්න ඒකෙන් කොයින් හොයන්න පුළුවන්. ඒ කොයින් එක ඔයාලගේ මේන් බැලන්ස් එක නෙමෙයි ඇඩ් වෙන්නේ. මෙතන තියෙනවා ස්පින් කියලා එකක්. මෙන්න මේ ස්පින් එකට ගිහින් ඔයාලා ස්පින් කරන් තියෙන්නේ. අවම ස්පින් කරන්න කොයින් 2000ක් ඕනි. කොයින් 2000ක් අරන් ස්පින් කරාම එනවා ඔයාලා. මගේ දැන් මේ විදිහට නෑ කොයින්. ඉතින් ස්පින් කරන්න තියෙන්නේ. එන්න ඒකේ එහෙම සල්ලි හොයන්න පුළුවන්. මෙතන තියෙනවා ඊට පස්සේ ඉන්වයිට් කියලා එකක්. මෙන්න මේ විදිහට ඉන්වයිට් කියලා එකක් තියෙනවා. මෙන්න මේ විදිහට ඩොලර් බිංදුව දශම විසිපහ පහළොව එකේ ඔන්න ඔය විදිහට තියෙනවා. ඔයාලා ඒ ලින්ක් එකෙන් ගියොත් එහෙම මේ ලෙවල් පහට කම්ප්ලීට් කර ඩොලර් බිංදුව දශම බිංදුවයි පහකුයි කොයින් තුන්දහකුයි හම්බ වෙනවා. ඔයාගේ ලින්ක් එකෙන් ගිහින් ලෙවල් විස්සට ප්ලේ කරා ඔයාට කොයින් තුන්දහකුයි ඩොලර් බිංදුව දශම පහකුයි හම්බ වෙනවා. ඔය විදිහට රෙෆරල් වලින් අර්න් කරන්න පුළුවන්. දැන් අපි යමු මෙන්න මෙතන තියෙනවා තව එකක්. මෙතන තියෙනවා වර්ල්ඩ් පොයින්ට්ස් කියලා. මෙතන පොයින්ට්ස් වැඩි වෙන්න වැඩි වෙන්න ඔයාලට කොයින් හම්බ වෙනවා වැඩි. කොයින් නෙමෙයි මෙතන හම්බ වෙන්නේ ඩොලර් විදියට. මෙතන නම් ඩොලර් 10ක් ඕනි මේ ඩොලර් විදියට විඩ්‍රෝ ගන්නවා. අතන කොයින් උත් ඩොලර් විදියට තමයි මේ වෙන්නේ. ඒකෙන් මේ විඩ්‍රෝ කරගන්න ලේසි. මේ විදියට මිනිමම් විඩ්‍රෝල් එක බිංදුව දශම එක. ඒ විදියට මේ ලේසියෙන් මේවා කරන්න පුළුවන්, විඩ්‍රෝ කරගන්න පුළුවන් PayPal එකට. අපි දැන් බලමු ගේම් එක ප්ලේ කරලා කොහොමද ප්ලේ කරන්නේ කියලා. මෙන්න මේ විදියට ප්ලේ බටන් එක ඔපන් කරාම ඔය ටික දෙන්නා. මෙන්න මේ විදියට තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේ විදියට එකම ඒවා තියෙනවනේ. දැන් මේ ඔය ගෝවා කොළ වගේ ඒවා තුනක් තියෙනවා. අන්න ඒ වගේ තුනක් එකතු කරාම එකක් හරිනවා. මෙන්න මේ විදියට. මෙතන මේ වෙලාවට කලින් ටක් ගාලා කරන්න ඕනේ ඒක. මේ විදියට මක් කරලා තියෙනවා ඒක කරා. ඊට පස්සේ මෙහෙම ලේසියට කරන්න පුළුවන්. මේක ලේසිම ලේසි. එකම ඒවා තෝරන්න ඕන. ඉතින් මාළු තුනක් තියෙනවා. එතන මේව කරා. මස් කෑලි තුනක් තියෙනවා. ඒක මේව කරා. පස්සේ මොනවද ඒවා තියෙනවා දන්නෙත් නෑ. ඉතින් ඒවා දැම්මා. ඒකත් මේව කරා. ඒකත් හරි. අනිවාර්යෙන් තුනක් වුණොත් විතරයි මේ ගේම් එක ප්ලේ වෙන්නේ. ප්ලේ වෙනවා කියන්නේ හරියන්නේ.. නිකන් බඩේටම තුන මේක කරා. ඊට පස්සේ මොනවද ඒවා තියෙනවා මම දන්නේ නෑ. මේ විදිහට ඒකත් කරා. මේකත් හරි. මෙන්න මේ විදිහට තමයි ලේසියෙන්ම ගේම් එක ප්ලේ කරන්නේ. ඔයාලට මේ කොයින් වැඩි කරගන්න පුළුවන්. කොයින් 100ක් තමයි එක ගේම් එකට හම්බ වෙන්නේ. කොයින් වැඩි කරගන්න පුළුවන් මේ ඩබල් කියන එක ටච් කරලා. නැත්තම් නෝමල් විදිහට ගන්න පුළුවන් කොයින් 100 විතර ක්ලේම් බටන් එක දුන්නම නෝමල් ක්ලේම් වෙනවා ඒක. ඒ කොයින් ටික විතර බැලන්ස් එකට ඇඩ් වෙනවා. ඔය තව මේ ගේම් එක ප්ලේ කරලා බලමුකෝ. මෙන්න මේ විදිහට යනවා. මේ විදිහට එක වගේ ඒවා තුනක් සිලෙක්ට් කරන්න තියෙනවා. ඒක හරිම ලේසි. රෙෆර් කරලා හොඳම ගාණක් ඔයාලට අර්න් කරගන්න පුළුවන්. ගේම් එක ප්ලේ කරලත් හොඳ ගාණක් හොයාගන්න පුළුවන් ඔයාලට. මේ විදිහට තුනක් සිලෙක්ට් කරා. තුනක්ම අනිවාර්යයෙන් සිලෙක්ට් වෙන්න ඕන. එකක් තුනක් සෙට් වුණා. සෙට් කරා. බඩගිනි තුනක් සෙට් කරා. මෙන්න මේ විදිහට මස් කෑලි තුනක් සෙට් කරා. මෙන්න මේ විදිහට පෝවා කොළ තුනක් සෙට් කරා. ඔන්න ඔය විදිහට සෙට් කරන්න තමයි තියෙන්නේ. තුනක් අනිවාර්යයෙන් සෙට් කරන්න ඕනේ. ඒක තමයි හරියන්නේ. දැක්කද? හරිම ලේසි විදිහට ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. ඩබල් කරගන්න නම් ඩබල් කරගන්න පුළුවන්, නැත්නම් නෝමල් විදිහට ක්ලේම් කරගන්න පුළුවන්. දැක්කද? ඒක බැලන්ස් එකට ඇඩ් වෙනවා. මං දැන් ඔයාලට පෙන්නන්නම්. දැන් ඔතනින් ටාස්ක් වල අර මිනිත්තු 10න් කරපු දෙකට අර බැලන්ස් එක නෙමෙයි මේ ලෙවල් දෙක අප් වෙලා තියෙනවා. තව 10ක් වෙන්න ගැහුවම කොයින් 300ක් හම්බ වෙනවා. මේකේ ලෙවල් 10ට වෙනකන් කම්ප්ලීට් කරාම ලෙවල් 300ක් හම්බ වෙනවා. ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම සල්ලි හොයන්න තියෙන්නේ. මෙන්න මෙතන තියෙනවා gift rewards කියලා. මෙන්න මේකිනුත් ඔයාලට හොයාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඒක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ මේ උඩ යනවා තීරුව. මේ තීරුව ෆුල් වුණාම ඔයාලට කැන්සල් වෙනවා. මම මේ විදිහට කරලා වෙන්නන. ඕක උඩ නිකන් ටච් කර කර ඉන්න ඔයාලට. මෙහෙම ටච් කර කර හිටියම ඕකෙන් එක එක ඇඩ් වලට එතකොට මේවා කරන්න බැක් වෙන්න. මම දැක්ක ඇඩ් වලට යනවා. මෙන්න මෙතන තීරුව කොළ පාටින් සම්පූර්ණ වුණාන් පස්සේ ඔයාලට බැලන්ස් එකක් ඇඩ් වෙනවා. මෙන්න මේ විදිහට. ලේසියෙන් ඒකිනුත් අර්න් කරගන්න පුළුවන්. තව චුට්ටයි ඕනි තීරුව පිරෙන්න. ඇඩ් එකට යනවා. දැක්කද ඔය වගේ ලේසිද? අන්න දැක්කද කොළ පාට තීරුව පිරෙනවා. ඊට පස්සේ මේ මෙතන තියෙන ඇරෝ එකක් ඒක ටච් කරාම කොයින් 200ක් හම්බ වෙනවා. තව ඇක්ටිවිටි පොයින්ට්ස් පහක් හම්බ වෙනවා. ඒක ක්ලේම් කරගන්න පුළුවන් මේ විදිහට. ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම දැක්කද අතන ඉස්සෙල්ලා 140 45 තිබ්බ දැන් 150ට පිරුණා. මේක 200ට සම්පූර්ණ වුණාන් පස්සේ ඩොලර් එකක් හොයාගන්න පුළුවන්. ඔයාලට මේ දැක්කා ටාස්ක් එක සම්පූර්ණ වෙලා තියෙනවා, කම්ප්ලීට් ටාස්ක්. කොයින් 250 දැන් ඔකට හම්බ වෙනවා. දැක්කද? මෙන්න මෙතන දැන් ඔයාලට කොයින් තියෙනවනේ. මෙන්න මෙතන තියෙන ලොක් කොයින්ස් කියලා. අද හොයපු 650. දැන් මං කරේ ටාස්ක් වලින් එතන 650 තියෙනවා. ඒක අන්ලොක් වෙන්නේ දවසක් ගියාන් පස්සේ. දවසක් ගියාන් පස්සේ ඔයාගේ අවైలබල් කොයින්ස් වලට ඇඩ් වෙලා මෙතන ස්පින් කරාන් පස්සේ ඔයාලට සල්ලි හම්බ වෙනවා. ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම ඔයාලට සල්ලි හොයන්න තියෙන්නේ. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එක ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා YouTube channel එක subscribe කරලා bell icon එක ඕල් දාලා තියන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු..